අයිබෝන් ඔබ අදත් සුපුරුදු විදිහට එකතු වෙලා ඉන්නේ හෙල්ත් ශ්‍රී ලංකා හෙල්ත් ටෝක් සමග මම අද ඔබට විශේෂයෙන් ඔබ එදිනදා ජීවිතයේදී ඔබට ඇතිවෙන ගැටලුවක් සම්බන්ධයෙන් තොරතුරු කිහිපයක් කරුණු කිහිපයක් ඉදිරිපත් කරන්න හිතුවා. ඒක තමයි නිින්දෙන් ගෙරවීම. මේක බහුලව සමාජයේ දක්නට ලැබෙනවා. ඔබ නොසිතාම මේක ඔබේ සෞඛ්‍යයට තර්ජනය කරන සෞඛ්‍ය ගැටලුවක් දක්වා වර්ධනය වෙන්නත් පුළුවන්. ගෙරවීම ඇති වෙන්නේ පටු වූ ශ්වසන මාර්ගයක් කරහා, ශ්වසන පද්ධතියක් කරහා ආශ්වාස ප්‍රශ්වාස කිරීම මගින්. එතකොට අවහිර වූ පටු වූ ශ්වසන මාර්ගය හරහා හුස්ම ගැනීමේදී හා පිට කිරීමේදී ශබ්දයක් ඇති වෙනවා. හිමට ভাইබ්‍රේෂන් එකක් ඇති වෙනවා. ඒ නිසා තමයි මේ ගෙරවීම ඇති වෙන්නේ. එතකොට ශ්වසන පද්ධතියේ ශ්වසන මාර්ගයේ අවහිර වීමේ ක්‍රියාවලිය සිදුවන ඕනෑම දෙයක් මගින් මේ ගෙරවීම ඇති වෙන්න පුළුවන්. අපි බලමු මොනවාද මේ ගෙරවීම නිින්දෙන් ගෙරවීම ඇතිවීමට හේතු වන හේතු සාධක කියලා. ඉතලාම අපි වයස ගත්තොත් ඔබ වයසට යාමේදී නැත්නම් වයස්ගත පුද්ගලයන්ට තරුණ පුද්ගලයන්ට වඩා මේ නිින්දෙන් ගෙරවීමේ වැඩි ප්‍රවණතාවයක් තියෙනවා. එතකොට ස්ත්‍රී පුරුෂ භාවය ගත්තොත් පුරුෂයන්ට කාන්තාවන්ට වඩා වැඩි ප්‍රවණතාවයක් තියෙනවා නිින්දෙන් ගෙරවීම ඇතිවීමට. ඊළඟට ජානමය හේතු ගත්තොත් ඔබගේ පවුලේ කවුරු හරි නිින්දෙන් ගොරවනවා නම් ඔන්න පවුල තුල සිටින අනිත් සමාජිකයන්ට එහෙම නැත්නම් නෑදෑයන්ටත් මේ ගෙරවීමේ පුරුද්ද ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙරවීම ඔන්න දැනවත්වම ඊට ඇතිවීමට වැඩි නැඹුරුතාවයක් දක්වන්න පුළුවන්. ඊළඟට ස්ථූලතාවය අධික තරබාරුවක් නිින්දෙන් ගෙරවීම හා සම්බන්ධකම් පවත්වනවා. අධික තරබාරුව එහෙම නැත්නම් අපි මහත් වෙනකොට බර වැඩි වෙනකොට අපේ ගෙලේ පටකවල මේද තැම්පත් වීමක් සිදු වෙලා නිින්දට යන විට එහෙම නැත්නම් නිදන ඉරියව්වටපත් වෙනකොට ශ්වසන මාර්ගය පටු වීමක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ඒ හරහා ආශ්වාස ප්‍රශ්වාස කිරීමේදී ගෙරවීම ඇති වෙන්න පුළුවන්. ඊළඟට ශ්වසන මාර්ගයේ යම්කිසි පටකවල ඉදිමීමක් එහෙමත් නැත්නම් අපි කියන ඔය ගල මූල ග්‍රන්ථි ඉදි වෙනවා කියලා ටොන්සිලයිටිස් වගේ ඒ වගේ තත්ත්වයක් ඇති වුණොත් ඒ මගිනුත් ගෙරවීම ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව අපි කියනවා සෙම හැදෙනවා, හෙම්බිරිසා වෙනවා, ඊළඟට සමහර අයට ශ්වසන පද්ධතිය ආශ්‍රිතව අසාත්මිකතා ඇති වෙන්න පුළුවන්. අපි කියන ඇලර්ජිස් කියලා. එතකොට ඒ මගිනුත් ශ්වසන මාර්ගය අවහිරීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඊළඟට ඇලර්ජික් තත්ත්ව අසාත්මිකතා නිසා පටක ඉදිමීමකට ලක් වෙන්න පුළුවන්. එහෙම නිසා ගෙරවීම ඇති වෙන්න පුළුවන්. ඊළඟට මත්පැන් පානය කිරීම. නිදේ ගැනීමට ආසන්නයේ මත්පැන් පාවිච්චි කරොත් එහෙම නැත්නම් ඇල්කොහොල් ගත්තොත් මේ ඇල්කොහොල් වලට පුළුවන් ඔබගේ පටක ලිහිල් කිරීමක් කරන්න. එතකොට නිින්දියා ගන්න ඉරියව්වටපත් වුණාට පස්සේ පටක ලිහිල් වෙලා ඒ කියන්නේ ශ්වසන පද්ධතිය ආශ්‍රිතව තියෙන පටක හා මාංශපේශී ලිහිල් වෙලා ශ්වසන මාර්ගයම අවහිරයකට ලක් වෙන්න පුළුවන්. එතකොට ඔබ හුස්ම ගැනීමේදී හා පිට කිරීමේදී නොදැනුවත්වම ගෙරවීම ඇති වෙන්න පුළුවන්. අනිත් කාරණාව තමයි ඔබ නිදිය ගන්න ඉරියව්ව. ගොඩක් වෙලාවට මේ උඩුබැලිය අතර නිදිනකොට ගෙරවීම ඇතිවීම ප්‍රවණතාවය වැඩි කියලා කියනවා පැත්තකට හැරිලා නිදිනවට වඩා. සාමාන්‍යයෙන් අපි නිින්දෙදී පටක ශරීරයේ පටක මාංශපේශී ඉහිල්ලීමක් දක්වනවා. එතකොට ඔබේ දිව උගුර ප්‍රදේශයට ගමන් කිරීමක් සිදු වෙනවා. අපි කියනවා tongue fall back කියලා. එතකොට එහෙම වුණාමත් මේ දිව මගින් උගුර ආශ්‍රිතව තියෙන ශ්වසන මාර්ගය අවහිරීමක් වෙන්න පුළුවන්. එතකොට උඩුබැලිය අතර නිදිනවා නම් ඔන්න මේ නිින්දෙන් ගෙරීම වැඩිපුර ඇති වෙන්න පුළුවන් පැත්තකට හැරිලා නිදිනවට වඩා. ඊට අමතරව ඔබට හිතෙන්න පුළුවන් මේ නිින්දෙන් ගෙරවීම සාමාන්‍ය පුරුද්දක් විතරද නැත්නම් මේක සෞඛ්‍ය ගැටලුවක් වෙන්න පුළුවන්ද කියලා. ඇත්තටම මේ නිින්දෙන් ගෙරීම නිතර දීර්ඝ කාලයක් තිස්සේ වර්ධනය වීමෙන් ඒක ඔබගේ සෞඛ්‍යයට තර්ජනය කරන සෞඛ්‍ය ගැටලුවක් දක්වා වර්ධනය වෙන්නත් පුළුවන්. ඒක උදාහරණයක් විදිහට මේක ස්ලීප් ඇප්නියා කියන තත්ත්වය දක්වා වර්ධනය වෙන්න පුළුවන්. ස්ලීප් ඇප්නියා කියන්නේ නිින්දේදී ඔබගේ ශ්වසනය ශීඝ්‍ර ලෙස පහත වැටීම. ආශ්වාස ප්‍රශ්වාස කිරීම ඉතාමත් අඩුයි. එතකොට සාමාන්‍යයෙන් තප්පර 10කට 15කට වැඩි ප්‍රමාණයක් ඔබ හුස්ම නොගෙන ඉන්නත් පුළුවන්. මෙම තත්ත්වයේදී ඇත්තටම ඔක්සිජන් මට්ටම රුධිරයේ ඔක්සිජන් මට්ටම පහළ යාමක් සිදු වෙන්නත් පුළුවන්. ඊට අමතරව විවිධ සංකූලතා ඇති වෙන්නත් පුළුවන්. එතකොට මේ තත්ත්වයෙන් පෙළෙනවා නම් ඔබ වහාම වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්න ඕනේ. වෛද්‍ය උපදෙස් වලට
යොමු වෙන්න ඕනේ. එතකොට අපි බලමු ඔබ මොන මට්ටමේදීද නිින්දෙන් ගෙරවීම සඳහා වෛද්‍ය උපදෙස් ලබා ගන්න ඕනේ කියලා. ඔබ නිින්දෙන් ගෙරවීමේදී නිින්දෙන් ඇහැරෙනවා නම් එහෙම නැත්නම් හුස්ම හිර වෙලා වගේ දැනෙලා හැරෙනවා නම් නිතර නිතරම තත්ත්වයටපත් වෙනවා නම් ඔබ සැලකිලිමත් වන්න ඕන වෛද්‍ය උපදෙස් ලබා ගන්න ඕන. එහෙම නැත්නම් දිවා කාලයේදී නිදිමත දැනෙනවා නම් සහ නිින්දටපත් වෙනවා නම් එය ඔබගේ එදිනදා කාර්යයන් වලට බාධාවක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔබගේ මතක ශක්තිය අඩු කරන්න හේතුවක් වෙන්නත් පුළුවන්. ඔබගේ යම්කිසි කාර්යයක් සඳහා අවධානය යොමු කිරීමේ හැකියාව අපි කියනවා concentration ability එක කියලා. එහෙම නැත්නම් critical thinking එක තර්කානුකූලව සිතීමේ හැකියාවට බාධාවක් වෙන්න පුළුවන්. එතකොට මේ වගේ තත්ත්වවලදීත් ඔබ වෛද්‍ය උපදෙස් ලබා ගන්න ඕනේ. ඊළඟට නිතර මේ නිින්දට බාධාවක් සිදුවීම නිසා ඔබට ඇඟට මහන්සි ගතියක්, තෙහෙට්ටු ගතියක් දැනෙන්න පුළුවන්, ඔළුවේ කැක්කුම් වගේ ඉන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔබගේ උගුරේ කැක්කුම අපි කියනවා ඒකට සෝර් ත්‍රෝට් වගේ කියලා එහෙම තත්ත්වයක් දැනෙන්නත් පුළුවන් නිින්දෙන් ගොරවන තත්ත්ව නිසා. මේ වගේ තත්ත්වයක් ඔබට දැනෙනවා නම් මේ නිින්දෙන් ගෙරවීම හා සම්බන්ධව ඔබට වෛද්‍ය උපදෙස් ලබා ගන්න සිද්ධ වෙනවා. මේ වන විට වෛද්‍ය පරීක්ෂකයන් සහ විද්‍යාඥයන් සොයාගෙන තියෙනවා නිින්දෙන් ගෙරවීම දීර්ඝ කාලයක් තිස්සේ පැවතීම සෞඛ්‍ය ගැටලුවක් වෙන තරමට වර්ධනය වෙන්න පුළුවන් කියලා. ඒ වගේම මේ හෘද රෝග, අදිරුදිර පීඩනය සහ ආඝාතය අපි ස්ට්‍රෝක් කියලා කියනවා එවැනි තත්ත්වවලටත් බලපෑමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එවැනි තත්ත්ව ඇතිවීමට මේ නිින්දෙන් ගෙරවීම හේතුවක් වෙන්න පුළුවන් කියලා සොයාගෙන තියෙනවා. මම ඉහත කිව්ව වගේ තත්ත්වවලට පත් වෙලා නම් ඉහත සඳහන් කරා වගේ සෞඛ්‍ය ගැටලු වලට ඔබ මුහුණ දෙමින් සිටිනවා නම් මේ සඳහා වෛද්‍ය උපදෙස් ලබා ගැනීම ඉතාම වැදගත්. ඒ වගේම තමයි ඔබ මේ තත්ත්වෙන් පෙළෙනවා නම් සහ මේ රෝග ලක්ෂණ පෙන්වනවා නම් විශේෂයෙන් ඔබ අවදානම් සහගත රැකියාවල යෙදෙනවා නම් උදාහරණයක් විදිහට උස් ස්ථානවල වැඩ කරනවා වෙන්න පුළුවන්. විදුලි උපකරණ සමග වැඩ කරනවා වෙන්න පුළුවන්. බාර වාහන පදවන රියදුරෙක් වෙන්න පුළුවන්. ඒ වගේ මෙවැනි රැකියාවල යෙදෙනවා නම් ඔන්න ඔබට අවදානමක් තිබෙනවා වැඩෙහි යෙදෙන අතරතුරේදී අනුතුරු වලට මුහුණ දෙන මේ නිදිමත ගතිය, එහෙම නැත්නම් මහන්සි ගතිය මේ වගේ තත්ත්ව නිසා. ඒ වගේම අපි බලමු ඔබගේ සීමාවන් තුලදී ඔබට මොනවාද කරන්න පුළුවන් දේවල් මේ නිින්දෙන් ගෙරීම අවම කරගන්න කියලා. මේ සඳහා මම ඔබට සරලව කරගන්න පුළුවන්, එහෙම නැත්නම් සරලව අනුගමනය කරන්න පුළුවන් ක්‍රම 7ක් කියලා දෙන්නම්. මේවා ඔබට ලේසියෙන්ම කරන්න පුළුවන් දේවල්. පළවෙනි එක තමයි ඔබට දැනටමත් සෙම ප්‍රතිශාව වැළඳිලා තියෙන සෙම ගතියක් තියෙනවා නම් එහෙම නැත්නම් ශ්වසන පද්ධතියේ ශ්වසන මාර්ගය ආශ්‍රිතව ඇලර්ජික් තත්ත්වයක්. මම කලින් කිව්වා වගේ පවතින ඉදිමීමක් වගේ තත්ත්වයක් තියෙනවා නම් ඔබට පුළුවන් ඒ සඳහා ප්‍රතිකාර ලබා ගන්න. එමගින් ඔබට යම්කිසි සහනයක් ලබා ගන්න පුළුවන් නිින්දෙන් ගෙරවීමට හේතුව මෙය නම්. ඔබට කරන්න පුළුවන් තව දෙයක් තමයි ඔබ මත්පැන් භාවිතා කරන කෙනෙක් නම් විශේෂයෙන් නිින්දට යන වෙලාව ලං වෙලා මත්පැන් පානය කිරීමෙන් වැළකීමේදී ඔබට මේ නිින්දෙන් ගෙරවීමට හේතුව මත්පැන් නම් එය අවම කරගන්න පුළුවන්. මොකද මත්පැන් පානය කිරීමෙන් අපේ මාංශ පේශී එහෙම නැත්නම් ශ්වසන පද්ධතිය ආශ්‍රිතව පටක ලිහිල් වීමේ තත්වයකට පත්වලා නිින්දට පත්වන ඉරියව්වේදී ඔන්න ඔබේ ශ්වසන මාර්ගය අවහිර වෙන්න පුළුවන්. මේ නිසා මත්පැන් භාවිතේ නැත්වීම මගින් මේට හේතුව ගෙරවීමට හේතුව මත්පැන් භාවිතේ නම් ඔන්න ඔබට එය නැති කර ගැනීමේ අවස්ථාවක් තියෙනවා. ඔබට පුළුවන් තවත් එක් ක්‍රමයක් අනුගමනය කරන්න ඔබ බර වැඩි නම් එහෙම නැත්නම් ස්ථූල තත්වයෙන් පෙළෙනවා නම් බර අඩු කර ගැනීම මගින් ඔබට ශ්වසන පද්ධතිය ආශ්‍රිතව එහෙම නැත්නම් ගෙල ආශ්‍රිතව පටකවල මේද තැන්පත් වීම අඩු කර ගැනීමක් සිදු කරන්න පුළුවන්. එතකොට මේ ගෙරවීමට හේතුව ස්ථූලතාවය නම් ඔන්න ඔබට පුළුවන් ස්ථූලතාවය අඩු කර ගැනීම මගින් නිින්දෙන් ගෙරවීම අඩු කර ගන්න. ඊළඟට ඔබට පුළුවන් ඔබ නිදිය ගන්න ඉරියව් වෙනස් කිරීම මගින් නිින්දෙන් ගෙරවීම අඩු කර ගන්න. ඔබ උඩුබැලි අතට එහෙම නැත්නම් උඩ අතට නිදින කෙනෙක් නම් ගොඩක් වෙලාවට අපි සඳහන් කරා මේ නිින්දෙන් ගෙරවීම උඩුබැලි අතට නිදිය ගැනීම ඉරියව්වත් එක්ක සම්බන්ධකම පවත්වනවා කියලා. ඔබට පුළුවන් පැත්තකට හැරිලා එහෙම නැත්නම් පස්සකට හැරිලා නිදා ගන්න. ඔන්න එමගින් නිින්දෙන් ගෙරීමේදී ඇතිවන අපහසුතාව එහෙම නැත්නම් නිින්දෙන් ගෙරවීම ඔබට අඩු කර ගන්න පුළුවන්. ඒ වගේම නවීන විද්‍යානුකූලව යම් උපකරණ නිපදවලා තියෙනවා මේ මුඛය ආශ්‍රිතව රඳවන්න පුළුවන් උපකරණ. නිදිනකොට මේ පටක හා මාංශපේශී ලිහිල් වෙලා ශ්වසන මාර්ගයේ අවහිරවීමක් සිද්ධ වෙනවා නම් ඒක වළක්වන්න. නමුත් මේ ඔබ පාවිච්චි කරන්න ඕනේ වෛද්‍ය උපදෙස් ඇතුව. මේ උපකරණ mouth piece එහෙම නැත්නම් snoring mouth guard, anti snoring braces වගේ උපකරණ තියෙනවා ඔබට භාවිතයට ගන්න පුළුවන්. ඒ මගින් යම් සහනයක් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව විවිධ ශාල කර්ම මගිනුත් නවීන වෛද්‍ය විද්‍යානුකූලව ඔබට සහනයක් ලබා ගන්න පුළුවන් මේ නිින්දෙන් ගෙරවීම සෞඛ්‍ය තර්ජනයක් වෙන තරමට වර්ධනය වෙලා නම්. තවත් එක් ක්‍රමයක් තමයි මේ නිින්දෙන් ගෙරවීම සෞඛ්‍ය තර්ජනයක් බවට පත් වෙලා තියෙන අයට CPAP එහෙම නැත්නම් continuous positive airway pressure කියලා තාක්ෂණයක් තියෙනවා. එමගින් කරන්නේ ඔබේ ශ්වසන පද්ධතියට යම්කිසි පීඩනයක් යටතේ වාතය පම්ප කිරීමක්. එතකොට ඔබ නිින්දෙදී මේක පාවිච්චි කිරීම මගින්
ඔබට යම්කිසි සහනයක් ලබා ගන්න පුළුවන්. ඇත්තටම මේ වගේ දේවල් ඔබ පාවිච්චි කරන්න ඕනේ වෛද්‍ය නිර්දේශයන්ට අනුකූලව සහ උපදෙස් පිට. නමුත් ඔබට මම මුලින් සඳහන් කරා වගේ ඔබගේ සීමාවේදී වෙනස් කරගන්න පුළුවන් දේවල් ඔබගේ ජීවන රටාවට අනුකූලව ඔබට නවත්තන්න පුළුවන් දේවල් වෙනස්කම් කරන්න පුළුවන් තැන්වලින් ඔබ ඉදිරියට පියවරක් ගන්න ඔබට පුළුවන් සීමාවේ ඔබට යම්කිසි සහනයක් ලබා ගන්න පුළුවන් වෙයි මේ නිින්දෙන් ගෙරවීම ඔබේ සෞඛ්‍යයට තර්ජනයක් වෙන අන්දමට වර්ධනය වෙලා තියෙනවා. එමනම් මම හිතනවා මම ඔබට මේ නිින්දෙන් ගෙරවීම සම්බන්ධයෙන් ඔබට ඉදිරිපත් කරපු කරුණු ඔබේ එදිනෙදා ජීවිතයට උපයෝගී කරගන්න පුළුවන් ඒ මගින් යම් සහනයක් ඔබට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. එහෙමනම් නැවතත් මේ වගේම වටිනා සෞඛ්‍ය උපදෙස් ඔබ හමුවේ තැබීමට බලාපොරොත්තු වෙමින් මම අදට ඔබෙන් සමුගන්නවා. ආයුබෝවන්.